Hello family members and welcome back to my channel. Videos ගොඩාක් දාන්න තියෙනකොට එක්සෑම් අස්සේ මෙන්න මේ පාර්සල් එක හින්දා තමයි මේ වීඩියෝ එක මම දාන්නේ. ඇත්තටම මේක මං වගේ දුප්පත් ළමයින්ට ෂෙයින් එකෙන් ඇඳුම් ගන්න විදිහ. ඉතින් අපි හැමෝටම ෂෙයින් එකෙන් ඇඳුම් ගන්න ඕනේ. මොකද ෂෙයින් එකේ ඇඳුම් හරිම ලස්සනයි. ගෑනු ළමයි ගොඩාක් ආසයි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ෂෙයින් එකේ ඇඳුම් වල ගාන. මොකද ඩෙලිවරි කොස්ට් එකක් ඇඩ් වෙනවනේ. ෆ්‍රී ෂිපින් ගන්න නම් ඩොලර් ලොකු ගානක ප්‍රමාණයක් අපි බයි කරන්න ඕනේ. හැබැයි මං මේ පාර්සල් එකට ගෙව්වේ රුපියල් 2000කටත් අඩු ගාණක් කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? ඇත්තටම ඔව්. මට මේ ක්‍රොප් ටොප් දෙකටම ගියේ සම්පූර්ණ ගාන රුපියල් 2000කටත් අඩුවෙන්. ඉතින් 2000කටත් අඩුවෙන් කියන්නේ රුපියල් 1700කටත් අඩුවෙන්. විශ්වාස කරන්න පුළුවන්ද? අපි බලමුකෝ මොනවද මං ගෙනා ගත්තේ කියලා ඉස්සෙල්ලම. මෙන්න මේ බටර්ෆ්ලයි ඩිසයින් එකේ ක්‍රොප් ටොප් එක තමයි මං එකක් ගෙන්න ගත්තේ. ඒක හරිම ලස්සනයි. මං හරිම ආසයි නිල් පාටට. ඊට පස්සේ මං ගෙන්න ගත්තා රෝස පාට ඕෆ් ෂෝල්ඩර් ඩිසයින් එකේ ක්‍රොප් ටොප් එක. මේක මේ දවස්වල ගොඩක් ප්‍රසිද්ධයි. ඒ වගේම මං හිතපු තරම්ම ලස්සනට ඒක ආවා. ඒ වගේම ඒක මං ඇන්දාමත් හරිම ලස්සනයි. අනේ මට පිස්සු වගේ. බලන්නකෝ ඒකේ මේ වගේ කෑල්ලකුත් තියෙනවා. එතකොට මේ තියෙන්නේ මගේ දෙවෙනි ක්‍රොප් ටොප් එකත් මෙන්න මේ වගේ. ඒ වගේම තමා යටින් සුදු පාට ලයිනින් එකකුත් තියෙනවා. ඒක හරිම ලස්සනයි. දැන් අපි ඉගෙන ගමු කොහොමද මං මේවා ගෙන්න ගත්තේ කියලා. මුලින්ම මං ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම් මගේ මේ ඇඳුම් දෙකට රුපියල් කීය ගානද වුණේ කියලා. අපි ගිහින් බලමු ෂෙයින් ඇප් එකෙන් මගේ ඕඩර් එකට වුණ සම්පූර්ණ ගාන සහ එක ඇඳුමකට වුණ සම්පූර්ණ ගාන. හොඳයි, මට මේ සම්පූර්ණ ඕඩර් එකට ගියේ ඩොලර් 3.78ක් ෂෙයින් එකට. ඉතින් අපි බලමු එක ඇඳුමකට කීය ගාන ගියාද කියලා. ඔයාලට පේනවා නිල් පාට ටොප් එකට මට 1.94ක් ගිහින් තියෙනවා ඩොලර්. ඒ වගේම රෝස පාට ටොප් එකට 1.84ක් ගිහින් තියෙනවා. මේ ඇඳුම් දෙකටම මට ගියේ ඩොලර් 3.78යි. අපි දැන් මේ ඩොලර් ගාන රුපියල් කරලා බලමු ඇත්තම රුපියල් ගාන කීයද කියලා. රුපියල් 1256.34යි. ඒ වගේම මට ලංකාවේදී රුපියල් 400ක ටැක්ස් එකක් ගෙවන්න වුණා. මගේ කුරියර් සර්විස් එකට මගේ ඇඳුම අරගෙන ආපු ඩිපෙක්ස් එකෙන් තමයි අරන් ආවේ. අපි බලමු සම්පූර්ණ ගාන කීයද කියලා. 1660යි. මේ තරම් අඩුවට මම ක්‍රොප් ටොප් දෙකක්ම ෂෙයින් එකෙන් ඔරිජිනල් වෙබ්සයිට් එකෙන් අරන් ආවේ කොහොමද? ඇත්තටම ඔයා ෂෙයින් ඇප් එකෙන් දාන පළවෙනි ඕඩර් එකට ඔයාට ෆ්‍රී ෂිපින් කියන ඔප්ෂන් එකයි ඒ වගේම ඇඳුම් වලට සැලකිය යුතු වට්ටමකුයි හම්බ වෙනවා. මෙන්න මේ හින්දා ඔයාට ගොඩාක් ගණන් ඇඳුම් අඩුවට ගන්න පුළුවන්. අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඔයාලා try කරලා බලන්න මං කිව්ව විදිහට අඩු මුදලකට ෂෙයින් එකෙන් ඔයාලගේ පළවෙනි ඕඩර් එක දාගන්න. ඒ වගේම තමයි මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද ෂෙයින් එකෙන් එක ඕඩර් එකකට වඩා අඩු මුදලකට ෆ්‍රී ෂිපින් යටතේ ගෙන්න ගන්නේ කියලා. ඉතින් ඒ ගැන දැනගන්න කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් thank you for watching. Bye bye..